මම මේ දවස්වල පණ කඩාගෙන රස්සාවක් කරනවා. එයාට අර කඩදාසි සුදුසුකම් නැති වුණාට ජීවන නිපුණතා හදාගෙන තියෙනවා. අර කතාවක් තියෙනවා හැම තාත්තා කෙනෙක්ම කියන්නේ කෝච් කෙනෙක් කියලා. ජීවන නිපුණතාවයයි ඔය මෘදු කුසලතා කියන්නේ අතරම මේක පටලවගෙන තියෙනවා. අවසනාවට ලංකාවේ ජීවන නිපුණතා ටික හදා ගන්නකොට හුඟක් අයට අවුරුදු 50යි. මම මේ දවස්වල පණ කඩාගෙන රස්සාවක් කරනවා. පණ කඩාගෙන. සොයන් රැකියා. සුවන් රැකියා. ඕලෙවලුත් පාස්. ඒ ලෙවලුත් පාස්. පස්සේ තියෙන්නේ ජොබ් එක. නේ? තුමාර බැරිද මේ ගැන මොකක් හරි මට උපදේශයක් දෙන්න. මම දැවෙන ප්‍රශ්නයක් ඉන්නේ. ඔව්. ඒ ලෙවල් පාස් වෙච්ච අය හිතන් ඉන්නවා ඒ ලෙවල් පාස් වුණාම ජොබ් තියෙනවා කියලා. ඕ ලෙවල් අය හිතන් ඉන්නවා ඕ ලෙවල් පාස් වුණාම ජොබ් තියෙනවා කියලා. සමහරවිට ඔය දෙකම තියෙන තව උපාධියකුත් තියෙන අය හිතන් ඉන්නවා ඒගොල්ලත් ක්වොලිෆයිඩ් කියලා. දැන් ලාල් සහතිකයක් තියෙනවා කියන්නේ නැත්නම් විභාගයක් පාස් වෙලා තියෙනවා කියන්නේ මේ ක්වොලිෆිකේෂන් එකක් තමයි සුදුසුකම. හැබැයි මේ රැකියා ලෝකෙ කියලා වෙන ලෝකයක් නෑ ඔක. ඔක එහෙම එකක් තියෙනවා. එහෙම එකක් තියෙනවා. ඒක මේ පෘථිවිය ඇතුළේ තියෙන වෙන ලෝකයක්. රැකියා ලෝකය කියන එක. රැකියා ලෝකය කියන එකේදී ඔය කඩදාසි සුදුසුකම් වල බලපෑම තියෙන්නේ හරියට. වැදගත්. නමුත් හුඟක්ම වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි ජීවන නිපුණතාවය. ජීවන නිපුණතාව තියෙන කෙනෙක් ලාල් සමාන දැකලා ඇති වැඩි ඉගෙනගෙන නැහැ. බිස්නස් එකක් කරනවා වැඩි නියමන මොන දාලා තියෙනවා. යන්න දෙන උපරිමයට ගිහිල්ලා තියෙනවා. රැකියාවක් කරනවා ඒකෙත් උඩටම ගිහිල්ලා තියෙනවා. එයාට අර කඩදාසි සුදුසුකම් නැති වුණාට ජීවන නිපුණතා හදාගෙන තියෙනවා. එතකොට මෙහෙම ප්‍රශ්නයක්. ජීවන නිපුණතාවයයි ඔය මෘදු කුසලතා කියන්නේ අතරම මේක පටලවගෙන තියෙනවා. අපිට දැන් ඒක පටලවලා කියන්නේ ඒක මේ ලංකාවේ මේ යමක් ගන්න කියන මිනිස්සු සෑහෙන පටලවලා තියෙනවා. දැන් ජොබ් එකකට ගියාම ලාල්ම මට කියන්න ඔරොත්තු දීමේ හැකියාව ඕනද නැද්ද ජොබ් එකේ? අනිවාර්යයෙන්ම ඕනනේ. ඒක නැතුව බෑනේ. අනිවාර්යයෙන්ම ඕනේ. ඒක තිබුණොත් උඩටම යන්නත් පුළුවන් නේද? හරි. එතකොට මම අහන්නේ ඒක සොෆ්ට් ස්කිල් එකක්ද? ඒක මෘදු ස්කිල් එකක්ද? ඇත්තටම ඒක හරිම හાર્ඩ් හරිම වැදගත් ස්කිල් එකක්ද? වැදගත් ස්කිල් එකක්. ශක්තිමත් බලවත් ස්කිල් එකක් නේ. එහෙනම් බලවත් ස්කිල් එකක් කොහොමද සොෆ්ට් ස්කිල් එකක් කියන්නේ? ඒ නිසා මේ මෘදු කුසලතා සොෆ්ට් ස්කිල් කියන වචනේ වැරදි ලයිෆ් ස්කිල්ස් වලට. ඒ කියන්නේ ජීවන නිපුණතා කියන එක ජීවන නිපුණතාවම තමයි. හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ කරපු මේ උද්දලිකාංශයේ විධායක ශ්‍රේණිවල විධායකයින් අතර කරපු ලස්සන පරිශ්‍රණයක් තියෙනවා. මේ පරිශ්‍රණයේ කියනවා මෙහෙම. මේගොල්ලෝ උන්ට ඇකඩමික් ක්වොලිෆිකේෂන් ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එක ආපුවා. නමුත් මේ අය මේ කැරියර් ලැඩර් එකේ ඉනිමගේ වෘත්තියේ ඉනිමගේ උඩට යනකොට වැඩියෙන්ම සාර්ථක වෙලා තියෙන කවුද? ජීවන නිපුණතා පුරුදු පුහුණු වෙච්ච අය. ටෙක්නිකල් ස්කිල් ඇකඩමික් ක්වොලිෆිකේෂන් තියන අය ඒ තරම් දුරට ගිහිල්ලා නැහැ. 82ක් උඩට ගිහිල්ලා තියෙනවා. ජීවන නිපුණතා. දැන් උතුමාට බාධා කරොත් දැන් මෙහෙම එකක් තියෙනවා. දැන් අපි සමහරවිට අපි දකිනවා අපේ කඩේ ගමේ ඉන්න මුදලාලගේ ව්‍යාපාරය ඊළඟට රන් කරන්නේ නැත්නම් ඒක කරගෙන යන්නේ තමන්ගේ පුතා. එතකොට ඇත්තටම සමහරට මුදලාලට වඩා වෙනස් විදිහට එයා අධ්‍යාපනය ලැබලා ඊට පස්සේ ඒකත් එක්ක නිකන් තව ඉදිරියට යනවා. අපි එහෙම ව්‍යාපාර ගොඩක් දැකලා තියෙනවා. දැන් සමාජයේ තියෙනවා. ඒ තමයි මේ වෘත්තීය ආభాෂය තුලින් නේද ඒකේ එතකොට එතන ඒ නිපුණතාවය නේද මම හිතන්නේ ප්‍රගුණ වුණේ. ඔව් දැන් අපි හිතමුකෝ දැන් ඒ පවුලේ දරුවා ඊළඟට ව්‍යාපාරේ බාර ගන්න ඉන්න කෙනා අර මේ අධ්‍යාපනය අපේ විධිමත් අධ්‍යාපනය උසස් අධ්‍යාපනය විතරක් නම් හදාගන්න තියෙනවා.
ඔහුට ඇත්තටම ඒ තාත්තගේ බිස්නස් එක ඉදිරි පින්ම සැලසුම් කරන්න ගෙනියන්න බෑ. කොච්චර ඉගෙනගෙන තිබුණා. නම් ඒ තාත්තා යම්කිසි කල්තියා හිතන්න මේ ළමයාව ඒ ව්‍යාපාරයට යොදවලා යාට යෙදවෙන්න ඒකේ නිරත වෙන්න අවස්ථාවක් දුන්නා. මේ ජීවන නිපුණතා මේ ලයිෆ් ස්කිල් ට්‍රේනින් එක දීලා තිබුණා. අර කතාවක් තියෙනවා හැම තාත්තා කෙනෙක්ම කියන්නේ කෝච් කෙනෙක් කියලා මෙන්ටර් කෙනෙක්. අන්න ඒ මෙන්ටරින් වැඩේ වෙලා ජීවන නිපුණතා වර්ධනය වෙලා තිබුණා. මේ කොල්ල තාත්තගේ ගෙනාවු මට්ටම වගේ 100 ගුණයක් ඉස්සරහට ඒ බිස්නස් එකේ ගෙනියන. ජීවන නිපුණතා එච්චර කරලා. මේක ප්‍රශ්නේ තියෙන්නේ ජීවන නිපුණතාවයයි මම විශ්වාස කරනවා මේ ජීවන නිපුණතාවයයි මුදු කුසලතයි කියන එක දෙක පටලවගෙන තියෙනවා. ඒ පටලවගෙන මිනිස්සු හිතනවා මේ ජීවන කුසලතා කියන එක මුදු කුසලතාවක් කියලා. එතකොට මේක ඇත්තටම අපි තේරුම් ගැනීමේ වැරද්දක් තියෙනවා. දැන් ඒ නිසා මම ඕලෙවල් සාතිකේ අරගෙන ඔබතුමාගේ රස්සාවක් කියලා නාවට ඒක හරියන්නේ නැහැ කියන එකනේ උතරින් කියන්නේ. ඔව් ඇත්තටම කිව්වොත් දැන් ජීවන නිපුණතා වලට ඔය මුදු කුසලතා කියන වචනේ වැරදි. ඒක මොකද ඒවා ක්‍රිටිකල් ස්කිල්ස් කියනවා කියන්නේ. රැකියා ලෝකේ ක්‍රිටිකල් ස්කිල්ස්. හරි උදාහරණයකට අපි ගමුකෝ. අපේ මේ චිත්ත ආවේග ඉමෝෂනලි අපි ශක්තිමත් නම් අපි කරන රැකියාව පරිසරයේදී ජොබ් එකේදී අපේ ඉමෝෂනලි අපි ස්ට්‍රෝං. ඒක හොඳ ජීවන නිපුණතාවයක්. එහෙම කෙනෙකුට සෑහෙන ලොකු ගමනක් යන්න පුළුවන්. ඒක සොෆ්ට් ස්කිල් එකක් නෙමෙයි. සොෆ්ට් ස්කිල් කියලා જાති උටේ මම හිතන්නේ. මම දන්නේ නැහැ. නමුත් මේ අපි කතා කරන දේ ඇත්තටම සොෆ්ට් ස්කිල් නෙමෙයි. මේවා ඇත්තටම ස්ට්‍රෝං ස්කිල්ස්. ඒවා ජීවන නිපුණතා කියලා මම කියන්නේ. ඒක නැති වුණාම තියෙන අඩුව තමයි මේ දිනෙන් දින තරගකාරී වෙන රැකියා ලෝකේ අවස්ථා මතුවෙලා ඉඳලා. ඒ අවස්ථා කොච්චර මතුවුණත් අපි සුදුසු නැහැ. අවස්ථාවට සම්බන්ධ වෙන්න සුදුසු නැහැ. ඒ කොච්චර හොඳ උසස් අවස්ථාවක් අපි ඉදිරියේ මේ නිර්මාණය වුණත් අපි සුදුසු නැහැ. ඒක දැන් බොහෝ දෙනාගේ මතය තියෙනවා දැන් ගොඩක් අය හිතනවා මේ ක්වොලිෆිකේෂන් එකක් ඇකඩමික් ගත්තහම නැත්නම් මේ කොහේ හරි විශ්වවිද්‍යාලයක හෝ උසස් අධ්‍යාපන ආයතනයක හෝ පාසල් අධ්‍යාපනයේ හෝ සහතිකයක් ගත්තාම ඒ සහතිකයේ ගත්ත පමණින්ම රැකියාව වෙළඳපොලේ රැකියාවක් යාට කරගන්න පුළුවන්. ඒක අපි දෙන්න ඕනේ. ඒක මගේ අයිතිවාසිකම. හැබැයි ඒ අයිතිවාසිකමක් ඉල්ලලා එයා රැකියාව වෙළඳපොළට ගියාට ප්‍රශ්නේ තියෙන්නේ එයාට ඒක කොයිතරම් දුරට අර ඔබතුමා කිව්වා වගේ විඳදරා ගැනීම. නැත්නම් ඒක ග්‍රහණය කර ගැනීමේ හයිය පිළිබඳ ගැළුවක් තියෙනවා. දැන් මේක මේ වෙනකොට ඇත්තටම පුරුදු පුහුණු කරනවද ආයෙත්? ඕක ලොකු ප්‍රශ්නයක් මට හිතෙන්නේ. ඒක ලොකු ප්‍රශ්නයක්. ඇත්තටම මේ අවාසනාවන්ත කාරණේ තමයි එකක් ඔය ජීවන නිපුණතා. තාම ශක්තිමත් ජීවන නිපුණතා soft skill කියලා ඒක බොහොම පල්ලෙහාට දැනකට දාලා මේ ඒකක් තිබුණොත් හොඳයි වගේ දැනකට ඒක දාලා තියෙනවා. ඒක දෙවෙනි එක තමයි ඒක ලබා ගන්න ක්‍රම හදලා නැහැ. ඒක තාම නරක තත්ත්වයක්. දැන් උදාහරණයක් හැටියට මගේ පිළිගැනීම ජීවන නිපුණතා තමයි රැකියාවකට යන කෙනෙක්ගේ ඇත්තටම ඇඩ්වාන්ස් ලෙවල් එක. ඒක තියෙනවා අපි ජීවන නිපුණතා 20ක් විතර තියෙනවා. රැකියාවක සාර්ථක වෙන්න අවශ්‍ය වෙනවා. තිබුණොත් හොඳයි මුගක් තියෙනවා. ඒක තියෙනවා නම් ඒක පුරුදු පුහුණු කරලා තියෙනවා නම් වැඩි දින ජීවන නිපුණතාවයක් අපිට පොතක් කියවලා ඉගෙන ගන්න බෑනේ. අපිට මේ පිහිනන්න ඉගෙන ගැනීම පුහුණුවක් තැපෑලෙන් ගන්න බෑනේ. ඔන්ලයින් ට්‍රේනින් එකකින් ගන්න බෑ. හැබැයි දැන් මේ පවතින පරිසරේ ඕකත් බැරි නෑ. මේක ඔන්ලයින් කරලා දෙන්න. ඉතින් ඇත්තටම මේ නිපුණතා නිසා නිපුණතාවල තියෙන විශේෂත්වය තමයි නිපුණතා අපි ඒකේ නිරත වෙලයි ඒක නිරන්තරව කරමින් නැවත කරමින් ඒකට උපදේශකයෙක් නැත්නම් කෝච් කෙනෙක් නැත්නම් පුහුණු කරුවෙක් ගුරුවරයෙක් යටතේ මේ කිරීමෙන් ඉගෙන ගන්න ඕන එකක් නිපුණතාවයක් කියලා.
අවසනාවට ලංකාවේ ජීවන නිපුණතා ටික හදා ගන්නකොට හුඟක් අයට අවුරුදු 50යි. එතකොට හොඳ තැනකට ඇවිල්ලා හැබැයි. හොඳට හොඳ වෘත්තිකයෝ. හැබැයි තව අවුරුදු 6ක් 7ක් 10ක් තමයි වැඩ කරන්නේ. එතකොට ඒකේ වැඩක් නැහැ. මම කියන්නේ අපි ජීවන නිපුණතාවය ලබා දෙනවා. මේ සහ ජීවන නිපුණතා ක්වොලිෆිකේෂන් එක. ඒ කියන්නේ රැකියා ලෝකේ ඇඩ්වාන්ස් ලෙවල් සර්ටිෆිකේට් එක. ලබා දෙනවා දරුවෙක් O level පන්තියේදී යන්න ඕනේ නම් රැකියා ලෝකයට එතනින් ගන්නත් පුළුවන්. A level පාස් වෙලා නැත්නම් පාස් වලින් රැකියා දරුවෙකුට ගන්නත් පුළුවන්. විශ්වවිද්‍යාලෙට යන්න කලින් මේක ගන්න පුළුවන්. මේක ජීවිතයේ ඕනම අවස්ථාවකදී ගන්න පුළුවන් විදිහට මේ ජීවන නිපුණතා පුහුණුව සහ ඒකේ වෘත්තීය සුදුසුකම් ලබා ගන්න අපි මෙවැනි කොට ක්‍රමයක් හදලා තියෙනවා. ඇත්තටම මටත් උද හරි සතුටුයි ඔබතුමාගේ ඉදිරියට අපි කතා කරමු. මේ තව දෙයක් තමයි දැන් ඔය කාරණා තුරට ඔය කිව්ව කාරණා තුරට අමතරව අපිට බැරිද මේ දැනට වැඩ පරිසරයේ ඉන්න සේවකයින්ට දැන් උන්දිය මට්ටමේ ඉන්න බොහෝ දෙනාට තියෙන ප්‍රශ්නේ තමයි ඒගොල්ලෝ ඒ වෘත්තිය හරියටම අර ඔබතුමා වගේ කිව්වා වගේ තමන්ගේ ඉමෝෂන් එක බැලන්ස් කරගන්න ඒ හැකියාව වර්ධනය වෙලා තියෙනවා. මම දකිනවා මම වැඩ පරිසරයේ ඉන්නකොට බොහෝ දෙනා සතුටෙන් නෙවෙයි වැඩ කරන්නේ. ඒ සතුටෙන් වැඩ කරනවා කියන එකත් හරි ප්‍රශ්නයක්. සතුටින් වැඩ කරන්නේ නෑ. එතකොට මේක නිසා ඒ පරිසරයේ ඒ රැකියා පරිසරයේ තමන් හැමතිස්සෙම ඉන්නේ ආයතනයේට ආයතනයේට කවද්ද මෙහෙම වෙන්නේ කියලා. රස්සාවට බැලබැල රස්සාව කරනවා. රස්සාවට බැලබැල අර වෘත්තියක් ඕන නිසා ජීවත් වෙන්න ඕන නිසා රැකියාවක් කරනවා. හැබැයි ඒකේ ප්‍රතිඵලය තමයි ඒ ආයතනයට තමන්ට දෙන්නටම ඒක ගැලපෙන්නේ නැහැ මම හිතන්නේ. ඒකෙදි මොකද අපි ඕකට එකතු කරන්න ඕන? ඔව් මේක හරි වැදගත්. මේ අපි කියන්නේ ව්‍යාපාර ක්ෂේත්‍රයේ ඉන්න ආයතන වලට ආයතන ප්‍රධානීන්ට ව්‍යාපාරිකයින්ට මානව සම්පත් කළමනාකරුවන්ට වැදගත්. මොකද අපි හැමෝම දන්නවා දැනට ආයතන වල වැඩ කරන සේවකයෝ සාමාන්‍ය පෙළ හරි උසස් පෙළ හරි නැත්නම් මොකක්ද උද්‍යම ප්‍රමුඛින් හරි රැකියාස්ත කරලා මිසක් විධිමත් ජීවන නිපුණතා සංවර්ධන වැඩපිළිවෙලක් ඔස්සේ නෙවෙයි ඇවිල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන්. අද මේ දවස්වල තියෙන රැකියා ලෝකේ නෙවෙයි. රැකියා ස්ථානවල තියෙන ගැටු ප්‍රශ්න performance ප්‍රශ්න විතරක් නෙවෙයි වෙන ප්‍රශ්න පවා ඇතිලා තියෙන්නේ ජීවන නිපුණතා අඩුව නිසා. ඊළඟට සේවකයෝ සේවය හැර යාම වැඩි වෙලා තියෙනවා. ලේබර් ටර්නෝවර්. ජීවන නිපුණතා ප්‍රශ්න නිසා. වෙන හේතු බලපාන පුළුවන්. නමුත් උගක් ප්‍රධාන වශයෙන් බලපාන මේ ජීවන නිපුණතා කියනවා. ඉතින් ඒක නිසා අපි කියනවා මේ එම්ප්ලොයර්ස්ලා රැකියා සපයන්නන් හැටියට ලංකාවේ ප්‍රධාන සමාගම් ගන්නකො මේ ආයතන වලට ඒදියා රාජ්‍ය ආයතන පවා තමන්ගේ සේවකයන්ගේ ජීවන නිපුණතා කට්ටලය අපි කියන්නේ 10ක්. ජීවන නිපුණතා critical most important 10 life skills. ජීවන නිපුණතා 10. ගොඩනගලා බලන්න ඒකේ තියෙන වෙනස ඔබට මේ කුණු අපි කරලා මේ සර්ටිෆිකේෂන් එක කරලා ඒකෙන් පස්සේ වෙච්ච වෙනස අපිටම හිතා ගන්න බෑ. මොකද ඒක ඒ සේවකයාට කරන අති විශාල ඔහුගේ අනාගතය සාර්ථකත්වය වෙනුවෙන් කරන අති විශාල ඉන්වෙස්ට්මන්ට් එකක්. වැදගත් ඉන්වෙස්ට්මන්ට් එකක්. ඒ වගේමයි ආයතනයටත් ආයතන වලට ඒක ඉතාම වැදගත් ඉන්වෙස්ට්මන්ට් එකක්. වැඩේ තියෙන්නේ මේ ඉන්වෙස්ට්මන්ට් එක හැබැයි මේ පුහුණුව සර්ටිෆිකේෂන් එක ලයිෆ් ස්කිල් සර්ටිෆිකේෂන් එක පුදුමත් කලින් කරන්න. අනිවාර්යයෙන්.